welcome back to another video. Okay guys, මේ වීඩියෝ එකයි මොනවද බලන්න යනවා නම් සුපිරි ට්‍රික් එකක්. ඒ කියන්නේ අපේ ෆෝන් එක නිකන් රොබොටික් ෆෝන් එකක් වගේ යූස් කරා ගන්න පුළුවන්. එහෙම නිකන් ස්මාර්ට් ෆෝන්ස් මේ ෆෝන් ස්මාර්ට් ෆෝන් තමයි. ඒක පොඩ්ඩක් ටෙක්නොලොජි පොඩ්ඩක් වැඩියෙන් යූස් කරනවා වගේ තමයි මේ වීඩියෝ එක බලන්න යන්නේ. ඒකට පොඩි ඇප්ලිකේෂන් එකක් ඕනේ. ඒ කියන්නේ අපි වොයිස් එකෙන් ඇක්සස් කරනවා එකලන් අපි කියන දේ ඒක ඇවිල්ලා ඕපන් කරලා දෙනවා එකලන්. ඒකට පොඩි ඇප්ලිකේෂන් එකක් ඕනේ. ඒ ඇප්ලිකේෂන් ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඒක ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කරලා අන්තිම වෙනකම් බලන්න. එතකොට තමයි ඔයගලන්ට තේරෙන්නේ ස්ටෙප් බයි ස්ටෙප් බයි. Okay guys, මේ වීඩියෝ like කරන්න, share කරන්න, comment කරන්න. අමතක වෙන්නේ Javith Tech channel එක subscribe කරන්න. මේක ඇවිල්ලා request එකක් subscribe කරන්න, like කරන එක. ඒක අමතක වෙන්නේ නැතුව කරන්න. එහෙම ඔයගලන්ට දැන් group වලටත් එන්න. දැන් එන්න අපි වීඩියෝ ඇතුළට යමු. Okay guys, මේ තියෙනවා voice accessibility කියලා. ඒ option එක click කරා ගන්න. ऑप्शन නෙමෙයි අර ඇප්ලිකේෂන් එක. ඊට පස්සේ පෙන්නනවා turn on voice access කියලා. okay option එක click කරා ගන්න. okay click කරා මෙතන තියෙනවානේ installed services කියලා. ඒක click කරන්න. ඒක click කරා මෙතන තියෙනවා talk back accessibility menu කියලා. ඒකේ තියෙනවානේ guys voice access කියලා එකක්. 2යි 4යි 6යි 7 වෙනි එකට. ඒක click කරලා off එකට තියෙන එක click කරලා on කරා ගන්න. once ඔයගොල්ලෝ allow විතරක් තමයි කරන්න තියෙන්නේ. allow කරා ගන්න. allow කරලා aim back වෙන්න. aim back වුණා මෙතන agree කියලා option එකක් තියෙනවා. ඒක click කරා ගන්න. ඊට පස්සේ continue කියලා තියෙනවානේ. ඒක click කරා ගන්න. ඊට පස්සේ listen for command whenever my screen is on recommended කියලා තියෙනවානේ. ඒක click කරලා ඔක්කොමඩම continue කරා ගන්න. ඊපස්සේ allow කරා ගන්න. ඊට පස්සේ ආයෙත් ඔක්කොටම continue ඊට පස්සේ මෙතන පෙන්නනවා voice access කියලා. ඒකටත් allow කරා ගන්න. ඊට පස්සේ continue කරා ගන්න. ආයෙත් continue ඊට පස්සේ finish කියලා තියෙනවා. ඒ option එක click කරා ගන්න. ඒක කරාම reopen tutorial say open tutorial. ඒක ඕනේ නැහැ. එහෙම back වෙන්න. එහෙම back වුණාම guys ආයෙත් voice accessibility ගන්න. click කරාම මේ විදිහට voice accessibility එක පෙන්නනවා. guys video එක ඇවිල්ලා sound error පෙන්වන නිසා මම voice overlay දෙන්න පටන් ගත්තා. play store කිව්වම දැක්කනේ play store එක tap වෙනවා. home කියලා කිව්වම home screen එකට එනවා. මේ විදිහට තමයි guys කරාගන්නේ. දැන් අපි කියන ඔක්කොම එක recognize කරගන්නවා. okay guys මේ video like කරන්න, share කරන්න, comment කරන්න. අමතක වෙන්නේ නැතුව Javith Tech channel එක subscribe කරලා එහා පැත්තේ bell icon එක click කරලා all කරාගන්න. ඉතින් මේකේ ඉඳලාම ඔයගලන්ට තේරෙනවා වෙන්න ඇති ලස්සන්ට ඔයගලන්ට phone එක robotic phone එකක් වගේ use කරාගන්න පුළුවන්. ඔයගලන්ට ඔයගලන්ගේ phone එක නිකන් අලුතෙන් customize කරනවා වගේ කරාගන්නත් පුළුවන්. ඒ නිසා ඔයගලන් මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න. එහෙම group එකේ Javith Tech link එක දාලා තියෙනවා. ඒකත් click කරලා join වෙන්න. අපි අනිත් වීඩියෝ එකේ හම්බ වෙමු.